ඉන්නේ මේ පන්තියේ. මේක පරයෙක් මගේ කනටත් ගැහුවා. ඒක තමයි මං දන ගැසුවේ. ඒ මදිවට තව පරයෙක් කෙල්ලන්ට ලියුම් ලියනවා. මේ තියෙන්නේ ඔබ ලියපු ලියුම. අපි එහෙනම් මේක පන්තියට මෙහෙන් කියවමු නේ. තරුෂ. සද්දෙට ගියාම මේ ලියුම ගිහිල්ලා එතනට. සර් හරි නෑනේ සර් පන්තියට ඇහෙන්න කියද්දි ලැජ්ජයි සර් මට කියවන්න එපා කියන්න සර් අරයට. හරි නැත්තේ මොකද? හරි නැත්තේ නෑ. කියවපන්. ගරු විනයභාර සර්ගෙන් අවසරයි, අපේ පන්තියේ සිසු සිසුවියන්ගෙන් අවසරයි. මම මෙතනට ආවේ අපේ එහාන්ගේ පෙම් හසුන කියවන්න. මගේ සුදු බෝලේ කුක්කු මැණික මං ඔයාට ගොඩක් ආදරෙයි. ඔයාට ඊයේ විනයභාර කාරයා ගැහුවා නේද? ඒක ඔයා හිතන්න එපා. මං උගේ කාර් එකේ රෝද හතරම හුලං ඇරියා. ආ පර බල්ලා. තෝ මගේ කාර් එකේ රෝද හතරම හුලං ඇරියද? පරයා. කියෝපි ඔක තව. ඒ විතරක් නෙමෙයි, මම දැක්කා විනයභාර සර් අපේ ඉංග්‍රීසි මිස් ස්ටාෆ් රූම් එකේදී කිස් කරනවා. ඒ ඒ ඕක කියවන්න එපා. ඕක කියවන්න එපා. නෑ තරුෂ උඹ ඕක හයියෙන් ඇහෙන්න කියවන්. මං ඒක විනයභාර සර්ගේ ගෑණිට කිව්වා.